ඉතින් මම දැන් ඉන්නේ මේ ගිජොන් නෝත් ස්පේන් කියන ඒරියා එකේ එයාපෝට් එක. අපි දැන් මෙතනින් තමයි ඩිපාචර් වෙන්නේ. දැන් මේ මෙහෙ තියෙන එක විශේෂත්වයක් තමයි මේ නෝත් ස්පේන්ස් වල මේ හොඳ චීස් ජාති තියෙනවා. ඒ කියන්නේ ලෝකෙ කොහෙවත් නැති ස්පේන් වල එක එක ජාති එක එක ඒරියා වලදී හම්බෙච්ච, දැන් ඔයාලට තේරෙනවා ඇති මම මේ චීස් එක ගත්තට පස්සේ දැන් මේ චීස් ජාති එක එක ෆ්ලේවර්ස් වලින් එකට පැක් කරලා තියෙනවා. මේවා ටිකක් නැත්තම් දුර්ලභයි මේ ලෝක අනිත් තැන් වල නෑ. දැන් මේකේ අනිත් පැත්ත බැලුවාම මේ ඒ චීස් ජාති එන ස්පේන් වල එන මේ තියෙන ස්පේන් වල එන මේ මේ ඒ තැන් වල තමයි මේවා මේ මාක් කරලා තියෙන ඒවා. ඉතින් මමත් දැන් එක ගත්තා. දැන් මේක යුරෝ 21ක් වෙනවා. ඒ වගේම තවත් චීස් ජාති තියෙනවා. මේක මම පෙන්නන්නේ මේ ස්පෙෂල් මේ ක්‍රයිටීරියා එකක් මේක. ගොඩක් පැසෙන්ජර්ස්ලා මේ චීස් ගන්නම මේ ඒරියා එකට එනවා. මේ නෝත් ස්පේන් වල මේ ගිජොන් කියන ඒරියා එකට. දැන් මේ චීස් මේ ඔක්කොම තියෙන චීස් ජාති. මේවා මේ ලෝකල් ප්‍රොඩක්ට්ස්. එනවාට මේවා මේ හරි දුර්ලභයි මේ ගොඩක් තැන් වල. ගොඩක් තැන් වල නෑ මේවා කොහෙවත් නෑ. මේ මේ ෆ්ලේවර් එකට මේ ඒරියා එකට තමයි ඒක තියෙන්නේ. අඩු ගානේ සවුත් ස්පේන් වලවත් මේවා නෑ ගන්න. ගන්න තිබ්බට මේ එච්චර නෑ. මේවා බොහොම නිකන් ලෝකල් ප්‍රොඩක්ට් එකක් බට් මේක හොඳට කරලා තියෙනවා. ඉතින් මමත් මේකක් ගත්තා..